බන් සබෝ දසනක් සුපුරුදු සම්බන්ධවන යුටිවී නිවුස් අව සිංහල පුවත්වල ජාතික පුවත්වල ප්‍රධාන පුවත් පිළිබඳ අවධානය යොමු කිරීමටයි ප්‍රථමයෙන්ම අපි අවධානය යොමු කරනවා ලංකාදීප පුවත්පතේ ප්‍රධාන පුවතක් දෙසටයි. තමයි යුද්ධය ඡන්දයට යොදා ගැනීම තහනම් මැතිවරණ කොමසාරිස් පවසයි. අංජන් කස්තුරි වාර්තා කරන්නේ යුද්ධයේ යුද ජයග්‍රහණය හෝ යුද්ධයේ වීරක්‍රියාදිය ජනාධිපතිවරණයේ ප්‍රචාරක කටයුතු වලට යොදා ගැනීම තහනම් මේ මැතිවරණ කොමිසම සඳහන් කරයි. යුද ජයග්‍රහණයක පක්ෂයකට හෝ එක කණ්ඩායමකට හෝ අයත් එකක් නොවන අතර එය සමස්ත රටේම පුරවැසියන්ට අයිති දෙයක් බව තමයි මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා සඳහන් කර තිබෙන්නේ. ඉතින් තව ටිකින් අපිට ගන්න පුළුවන් ජුසේ තිරයට මැතිවරණ කොමසාරිස් මහතා එනම් මහින්ද දේශප්‍රිය මහතා මේ පිළිබඳව සඳහන් කරපු පුවත්පත් සාකච්ඡාවේදී මේදී සඳහන් කළ යුතු විශේෂ දෙයක් තේ විතරක් නෙමෙයි. මෙතුමා මේදී අවධානය කරේ යුද්ධය, යුද ජයග්‍රහණය හෝ යුද්ධයේ වීරත්වයන් සහ වීර ක්‍රියාවන් කිසිසේත්ම මැතිවරණ ක්‍රියාවලට නම් ඡන්දයට ජනාධිපතිවරණයට යොදා ගැනීමට බැහැ කියලා තමයි එතුමා සඳහන් කර තියෙන්නේ. ඒක තහනම් කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. ඉතින් ඔබට දැන් දැක් ගන්න පුළුවන් මැතිවරණ කොමසාරිස් මහතා සඳහන් කරන වදාළ ප්‍රකාශය. අනතුර යොදාගෙන ඒක පාවිච්චි කිරීම ඉතාම කනගාටු කරුණක්. කිසිදු යහපත් දේශපාලන සංස්කෘතියකට අනුගත වෙන්නේ නැහැ කියන එක ඒ කරුණ අපි ප්‍රසිද්ධියේ කියලා තියෙනවා. අපි දේශපාලන පක්ෂවල කියන අද ඔබේ ප්‍රශ්නයට මම ඉසුදුම් දෙනවා ප්‍රශ්නයට. ඒ ප්‍රශ්නයට උත්තරයක් හැටියටත් කියනවා. මේ කරුණ සම්බන්ධයෙන් අපි හිතනවා ලුතිරන් ජෙනරාල්වරයා ප්‍රකාශයක් නිකුත් කරයි කියලා. එහෙම කරේ නැත්නම් ඒක එතුමා අනුදැනීම ඇති කරලපු කියලා. එතකොට ඉතන වෙනවා. ඒකට එකඟ වෙනවා කියලා. මාධ්‍ය ආයතනවලට අපි මාධ්‍ය උපමානවල ලියලා තිනවා රජයේ නිලධාරීන්ගේ ඡායාරූප පාවිච්චි කරන්න එපා කියලා. දේශපාලඥයන්ගේ ආචාර ධර්මවල තිනවා. නීතිය කඩන රටේ කඩන එම සතුටක් අපේ බලය පෙන්වීමක් කියන රටේ ආචාර ධර්ම ගැන හොයන්න පුළුවන්. අපි මං ඉන්න කියනකම් මේ කරුණ වැදගත් කරුණ. මේ කරුණේ අපි කියලා දිනවා අඩුම ගානේ විශ්‍රාමික හමුදා නිලධාරීන්ගේවත් නිල ඇඳුමෙන් ඉන්න ඡායාරූප ප්‍රදර්ශනය කරන්න එපා කියලා. යුද්ධය වීරක්‍රියා අදාළී කිසිදු පක්ෂයකට තනියම අයිති දෙයක් නෙවෙයි කියන එක අපි දේශපාලන පක්ෂයක සාකච්ඡා කරා. ඒ දේශපාලන පක්ෂවලට යුද්ධය යුද්ධයේදී ලැබූ ජයග්‍රහණ වීරක්‍රියා පරාජය ඒක රටේ එකක් මිසක් පෞද්ගලිකව පක්ෂයක එකක් නෙවෙයි. රාජ්‍ය නිලධාරියෙක් ස්ටේජ් එකකට නැගලා කතා කරොත් දේශපාලන අයිතිවාසිකම් මහිමි කෙනෙක්. එවලෙම ඉන්ටඩික් කරන්නයි කියලා ලියුමේ අවලා එවලෙම ක්‍රියා බරපතල දෙයක් වුණා එල්පීටි. නිල ප්‍රතිඵලය අපි විකාශය කරන්න ඔක්කොම සූදානම් වෙලා ඉඳිද්දි අපි කමිෂන් සභාව තීරණය කළා තිබුණේ සභාපතිවරයා හැටියට මම විතරයි යන්නේ. මම අනුමත කරාම ඕවැහෙන් එකයි සභික සංඛ්‍යාවයි දිසාපතිවරයා මේක නිවේදනය කරනවා. මං ඒ පාර වැඩ ඉවරයි කියලා මට පණිවිඩය ලැබුණා ඇතුළට යනකොට යාමයි ඩොකියුමෙන්ට් එක තිබුණා බලලා මං හරි ඕවැහෙන් එකක් තියෙනවා කියලා. එතකොට සභික සංඛ්‍යාව එක එක් වැඩි කරනවා අප්‍රූව් කියලා දාලා ඇවිල්ලා මං අතින් ලිව්වා දිසාපතිවරයා අතින් ලියලා ලිපියක් දුන්නා දිසාපතිවරයා විසින් මෙය කළ යුතු එක. මේ අතරතුර මෙන්න එක නාලිකාවක් යනවා නිල ඡන්ද ඔව් ඒ මැතිවරණ කොමසාරිස් මහතාගේ කොමසාරිස්වර එනම් මහින්ද දේශප්‍රිය මහතාගේ ප්‍රකාශය එතුමා කරන ලැබූ පැහැදිලි සඳහන් කිරීමක් තමයි. එහිදී යුද ජයග්‍රහණය යුද වීර ක්‍රියාවන් ඒවා උලුප්පා පෙන්වමින් ඒවා ඉස්මතු කර පෙන්වා දෙමින් එය හුදෙක් ජනාධිපතිවරණයේදී භාවිතා කිරීමට තහනම් ඒ වගේම එමගින් යම් කවර පුද්ගලයෙකු එය පාවිච්චි කරන ඒ පුද්ගලයාට භාවිත කරන්න බෑ ඇයි කියලා කිව්ව මැතිවරණ කොමසාරිස්වරෙහිදී පැහැදිලිව සඳහන් කරනවා. එය රටේ දෙයක්, ඒ භූමියේ දෙයක්, ඒ රටේ දෙයක්, එය පෞද්ගලිකේනම් පුද්ගලයෙකුගේ දේශපාලන වාසිතකා යොදා ගැනීමට තහනම් කියලා තමයි තමා සඳහන් කරන්නේ. මීළඟට දිවයින පුවත්පතේ ප්‍රධාන පුවතක් හැටියට මේ විදිහට වාර්තා වන්නේ. ඒත් එහා සම්බන්ධ පුවතක් ජනාධිපතිවරණ වියදම කෝටි 700ට නගී මැකෝ මුදල් අමාත්‍යාංශයට දන්වා රනිල් ධර්මසේන පවතින තත්ත්වයේ හමුවේ ජනාධිපතිවරණය වියදම රුපියල් කෝටි 700 දක්වා වැඩිවනු ඇතැයි මැතිවරණ කොමසමේ මුදල් අමාත්‍යාංශයට ලිඛිතව දැනුම් දී තිබෙන බවට තමයි සඳහන් කරන්නේ. බලමු වැඩි විස්තර. තවත් එහා සම්බන්ධ ජනපති වරුණේදී ඡන්දය දෙන ප්‍රමාණය 85%ට පණි. මැකෝ කියයි මෙවර ජනාධිපතිවරණයේදී ඡන්දය ප්‍රකාශ කරන ප්‍රමාණය 85%ක්ම ඉක්වනු ඇතැයි අපේක්ෂා කරන බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසා තිබෙන බවට තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. බලමු වැඩි විස්තර. එනම්
වියදම පිළිබඳ ජනාධිපතිෙන් රුපියල් කෝටි 400ක් පමණ වැයුණු ඇතයි නාම යෝජනා පත්‍ර බාර ගැනීමට පෙර මැතිවෙන කොමිසම ඇස්තමේන්තු කරද අපි දන්නා මින් පෙර ජයනම් ජනාධිපතිවරණ නාම යෝජනා බාර දීමට පෙරදී මෙහිදී මැතිවෙන කොමසාරිස්වරයා සහ අදාළ කණ්ඩායමේ මැතිවෙන ජනාධිපතිනේ පාත්වන කණ්ඩායම පවසා තිබුණේ කෝටි 400ක් 500ක් ඇතුළත ආසන්න ප්‍රමාණයක තමයි වියදමක් යන්නේ කියලා ඇස්තමේන්තු ගත කර තිබුණා. නමුත් ජනාධිපතිව තරං කිරීමට අපේක්ෂා 35 දෙනෙකු නාම යෝජනා බාර දීම හේතුවෙන් වැයවන වියදම විශාල ලෙස වැඩි වූ බව මැතිවෙන කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය පවසා තිබෙනවා. ඉතින් වැයවන මුදලින් 4න් 1 කොටසක් පොලිස් දෙපාර්තමේන්තුවට ගෙවීමට සිදුවන බවත් මැතිවරණය වෙනුවෙන් පොලිසියට හිමි කාර්යභාරය වැඩි බවත් හෙතෙම පීය එමෙන්ව ඡන්ද ගණන් කරන මධ්‍යස්ථාන පුල්ගත කළ යුතු බවද ඡන්ද පෙට්ටිය අලුතින් ලබා ගත යුතු බවද රජයේ නිලධාරීන්ගේ දීමන සඳහා විශේෂ මුදලක් වැයවෙන බව තමයි මැතිවරණ කොමසාරිස් වැසනා කර තිබෙනවා. හුදෙක් ඇස්තමන්තු ගත කරමු මුදල හරිය නම් කෝටි 400 කින් එක. නමුත් 35 දෙනෙකු ජනාධිපතිනි ඉදිරිපත් කිරීමට අපේක්ෂෙන් නාම යෝජනා දීලා තිබුණා. ඉතින් ඒව අනුමත වෙලා තිබුණා කියම 35 දෙනාගෙන් ඉතින් ඔවුන්ගේ එම ක්‍රියාවලියේදී ජනාධිපතිනි ක්‍රියාවලියේදී එයින් 4න් 1 කොටසක් පොලිස් දෙපාර්තමේන්තුවේ නම් විශේෂයෙන්ම මා හිතන්නේ මැතිවරණ බූත් එකට පොලිං බූත් එකට ඡන්ද මධ්‍යස්ථානවල පොලිස් නිලධාරීන් 4 දෙනෙක් දෙදිනාට වැඩි ප්‍රමාණයක් මා නිවැරදි නම් පොලිස් මාධ්‍ය ප්‍රකාශක පසේ සඳහන් කර තිබ්බා. ඉතින් ආරක්ෂාවට යොදවනවා කියලා. ඉතින් විශේෂ ආරක්ෂා යෙදීමේ අවස්ථාව තිබෙන මේ තාම තීරණාත්මක ජනාධිපතිවරණයක්. ඉතින් රටේ අනාගතය තීරණය වෙන ජනාධිපතිවරණයක්. මෙම නිසා මෙහිදී පොලිස් නිලධාරීන් වැඩි වැඩියෙන් ආරක්ෂාවට යොදවා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි ඔවුන්ගේ කාර්යභාරයද වැඩි තිබෙනවා. එපමණක් නෙවෙයි ඡන්ද ගණන් කරන මධ්‍යස්ථාන පුල් කිරීමේ ක්‍රියාවලියක් සිදු වෙමින් පවතිනවා. ඉතින් එහිදී අලුතින් ඡන්ද පෙට්ටි ලබා ගන්න ඕනේ. ඊට අමතරව මැතිවරණ රාජකාරී වලින් රජයේ නිලධාරීන්ට අවශ්‍ය දීවන ලබා දීමේ තත්ත්වයක් හාරගෙන ඉන්නවා. මේ සියලු දේවල් එකතු කරගෙන තමයි මැතිවරණයට යන වියදම කෝටි 700 දක්වා ඉහළ ගොස් තිබෙනවා කියලා තමයි ජනාධිපතිනි යන වියදම එයා කාට කෝටි 700 දක්වා ඉහළ ගොස් තිබෙනවා තමයි මැතිවරණ කොමසාරිස් මහින්ද දේශප්‍රිය මහතා පවසා තිබෙන දිවයින පොත්පත වාර්තා කර තිබෙනේ. ඉතින් තවත් පොතක් ජනපති අපේක්ෂාන්ට වෛද්‍ය සංගමයෙන් විසිරිම් වැදෑරුම් යෝජනාවලියක්. ඒත් මැතිවරණ කොමසාරිස් ජනපති අපේක්ෂාන්ට වෛද්‍ය සංගමයෙන් විසිවැදෑරුම් යෝජනාවලියක් වාර්තා කරන්නේ චමින්ද සිල්වා. බලමු වැඩි විස්තර. ජනපති අපේක්ෂයන් සියලු දිනා වෙත රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගම විසින් ඉදිරිපත් කිරීම නිමිත වෛද්‍යවරුන්ගේ සෞඛ්‍ය ශේෂ්ත්‍ර සමස්ත රටත් වැදගත් විසිවැදෑරුම් යෝජනාවලියක් පෙරේදා සවස ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ ජනාධිපති අපේක්ෂ සජිත් ප්‍රේමදාස මහතා වෙත ලබා දීමට රාජ්‍ය පරිපාලන ආපදා කළමනාති රංජිත් මදු මණ්ඩාර මහතා අයිදී තීරණය කර තිබුණා කියලා මේ රාජ්‍ය වෛද්‍ය රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ තවත් ක්‍රියාවලියක් නැන් සජිත් ප්‍රේමදාස මහතාට ඔවුන්ගේ යෝජනාවල ඉදිරිපත් කර තිබෙනවා. එයා කරතම දාල පොත වාර්තා කරන්නේ. අපි තවත් පූතක් දෙස අවධානය යොමු කරමු. එනම් මෙන්න මේ විදිහට මැතිවරණ නීතියේ හිලක් ලංකාදීපයේ වාර්තා කරන්නේ පොලිසිය මැකෝගේ සරණපතයි සුජිත් හේවාජූලිගේ ජනාධිපතිවරණ ප්‍රචාරක රැස්වීම පිළිබඳ පූර්ණ ප්‍රචාර කටයුතු කිරීමට උපදෙස් දිය යුතු ආකාරය සම්බන්ධයෙන් පොලිසිය මැතිවරණ කොමිෂන් සභාවෙන් උපදෙස් ඉල්ලා ඇත. මැතිවරණ රැස්වීම පිළිබඳ පූර්ව ප්‍රචාරක පෝස්ටර් ප්‍රදර්ශනය කළ හැකි වුවත් එම පූර්ව ප්‍රචාරක පෝස්ටර් ප්‍රදර්ශනය කළ හැකි කාල සීමාව ඒවායේ ඇතුළත් විය යුතු කරුණු හා ප්‍රදර්ශනය කළ හැකි ප්‍රදේශ යන කරුණු පිළිබඳව නිශ්චිත තොරතුරු හා උපදෙස් නැතිවෙයි. ඒ සම්බන්ධයෙන් මෙසේ උපදෙස් ඉල්ලුව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී නීතිඥ රුවන් ගුණසේකර පවසා තිබෙනවා. ඉතින් මේ පිළිබඳව මැතිවරණ කොමසාරිස්වරයා ඉදිරි පොලිස් දෙපාර්තමේන්තුව පොලිස් ශ්‍රී ලංකා පොලිසිය පොලිස් දෙපාර්තමේන්තුවක් නා ඔවුන් පැහැදිලිව ඔවුන්ගේ රාජකාරිය නම් ඔවුන්ගේ කර්තව්‍ය ඔවුන්ගේ රාජකාරියේ සීමා මායිම් පැහැදිලි කිරීමක් කරයි කියලා මා සිතනවා ඉදිරියේදී. ඒත් එක්කම බලමු සිලෝන් ටුඩේ පුවත්පතේ ඒ සම්බන්ධව වාර්තා කරන පුවත මැතිවරණ කොමසාරිස්වරයාගේ තවත් පුවතක් මෙන්න මේ ඉතාමත් බරපතල ලෙස ගත යුතු පුවතක් ෆෝටෝග්‍රෆින් වන්ස් මාක් බැලට් පේපර් ඉල්ලීගල් ජේල් ටර්ම් 300,000 ෆයින් ඉලෙක්ෂන් කමිෂන් චයර්පර්සන් බයි මෙත්මලී දිසානායක වාර්තා කරන්නේ චයාර්මන් ඔෆ් ද ඉලෙක්ෂන් කමිෂන් මහින්ද දේශප්‍රිය යෙස්ටර්ඩේ වෝන් දැට් අ වෝටර් නෝ මැටර් ද ස්ටේටස් විල් බී ඔබට තිරිය දැක් ගන්න පුළුවන් විල් බී සබ්ජෙක්ටඩ් ටු a fine of 300,000 and a jail term of 1 year if he or she tries to photograph a ballot paper after making it. Deshipri said voters must switch off mobile phones before entering polling stations. It is illegal to take photos of the ballot paper as well as retain a ballot paper. He added during previous elections an army soldier and a teacher were arrested by polling stations officials when they tried to take photos of the ballot paper. If a
What it is to intermediate voters or stop them from voting, such mobs will be prosecuted. He urged the public to lodge complaints with the police if they have information of any such illegal activities. In a Mathivan Janadipatun Edin and Tamagi Chandela Badin Kota Chanda Daikia, the Tamat Chandela Badin, a Pudgala, Pahadili Tamangi, Tamanta Adale, Kari Barinam, Adala Nithiridin, Anugamani Keremin Nehidi, Janadipatan Chande Dala. Family itu, ini cendera patrika awalnya ni, ke sahku dah agni, kita bini-bini deh makan ni, kita ni ada agni, aku pasu yang orang gila, samajah lama diusida mana, media kerana bah, memang korot, atter nuga nuah gila, tamai, kena, ni dikira marga, nama bahsin, awal tu tu nak, sa, desa priya, dead yesterday, want that vote, no matter the status, will be subject to fine of 300,000 and a jail term of 1 year. Enam, cendera patrika aw. Cair rupiah gandegiot. Ia pasu orang ini, ia tiang ni kan tiang ini. Naya villa ni waring ini leh dalah sama jalan madya sih, ok release karno. Palak karno. Ini, oih di tahanam karan datamai, nawat tan datamai. Matiu no komisaris for ABP error gini. Ti benny awam wasin, lakshatunuk fine ni agiwan doni. Ita amatarab, taratirman obala aurudhag, wasarag, siradanu an labadi matad. Matiu no komisaris mata, matiu orang ni teri di, janadi matiu orang ni orang ni teri daddy lese, syakti mat keriti bener baru tamai, matiu no komisaris mata, pasati bener ni arta lang silon today puat pata warta kerana, api yalit kata ager mumi samband keti birah makin anthuru. Apabila na mewar matiwar ni, janadi pati urina, khususnya mau unsum kari tatta katikan. Tiap na depan tim noikut kata, enam kian kata, amin asen kata, enam pelamin kata, pelamin puat yang akar noikut madya warta kerana situ na awastha agak thamai, menne mewagi putakun janata awatre ahan relevanne, enam thaman mahaluku ostar berun nai kiaga na pukdilin, menne mea kata kiri me, ketaram saadar nade. Ketaram yukti garukude, kini ke janata atomai tierne kalu yutte, itamai polis niladari ko happa, marumurapat kiri mag ghatene kere thamangi, adala siduim, ihela jeshta polis niladariin saha pahala niladariin ekwe, on ekatre game gahala, ime case ke ime sidiye sampun ime jarapat kerebo budgeli ko pelibanda. Parlimen itu, hitap parlimen itu, menteri beri kebiliban tuai. Memang pota langka di pih perdana pota hitap warta kerana marga anaturuk toraturu wasangkarla. Hitap menteri Sri Rangga attarang kuda ganne niti pati niyog kerai. Manopre gunasekir warta kerana balon beri mister. Via anaturak kebiliban tuai toraturu wasangkiri me sambandin hitap parlimen itu menteri Jeshi Rangga Mahata aduh teriwe niti kriyatman nukora pelaya, mata ada ara anubala di mas sambandin wounya hitupu jeshta polis adikari beria, polis adikari beria, atulu polis niladarin haydenku waham attarang kote gine adikarni diribatkan sese niti pati beria polis vimarshane, vishesh vimarshane ikake stana adipati beria te iye dasi benda denundi iti bena bawatamai wartawan epuat atamai obat dekaganda puluangwinne, ina marka anaturaga thoratur wasangkarla hitupu menteri Sri Rangga attarangan niti pati niyoga kerai. Balam diwaina puat pada dalap puat warta karna kare. Daily mirror puat pada itu warta karna mana mevidi hite. AG orders SIU director to arrest Sri Rangga Attorney General Dappula Delivera has ordered police special investigation unit director to arrest former MP Sri Rangga and 5 others and produce them in court over an accident that killed policeman at Settikulam in 2011. AG's coordination officer Nishara Jayaratna said, "Inam didahas ekolahedi police niladari ko Settikulam Pradesh edi happa marumur patkar falagos pasu ema chodana." Ema sidiye polis niladari, ihela polis niladari ke sahogin, jatapat kiri ema, ketaram barapatla sidiye akde. Ane kohomade mum parlimen tu menteri berununi. Kohomade kena prasne janata awat tibina. Dan me sidiye, ademene kang elir ene kang kisimen ku danna. Noikut akar, noikut pat warta awna. Namu dantuan pahadili ema niti bati dapuladi. Libera mahata yoga ni kutkerti ni waham atarunu ganne kila niti me kya marga uteri ganne kila. Balam beri wisrala. Divine pat pat warta karna akar. Hidup Menteri Sri Rangga sa polis lokkan tunak ketulah hayak allan niyog.
ජේ අබේනායක වාර්තා කරන්න හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ජේරත්නම් ශ්‍රී රංගා වවුනියා හිටපු ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී අමරසිරි කුමාර සේනාරත්න වවුනියා හිටපු පොලිස් අධිකාරී හරිශ්චන්ද්‍ර බණ්ඩාර සහ හා සෙට්ටිගුළුම් හිටපු පොලිස් ස්ථානාධිපති සුගත් රොෂාන් සංජීව ඇතුළු 6 දෙනෙකු අත්අඩංගුවට ගෙන ප්‍රකාශ ටාංකර අධිකරණ ඉදිරිපත් කරන ලෙසට නීතිපතිවරයා පොලිස් මූලස්ථානයේ විශේෂ විමර්ශන ඒකකයේ බාර අධ්‍යක්ෂකවරයාට ඊයේ නියෝග කර තිබෙන බවට තමයි දිවයින පුවත්පතේ ප්‍රධාන පුවත වශයෙන් වාර්තා කර තිබෙන්නේ. ඉතින් බලමු වැඩි විස්තර 2011 මාර්තු 30 වෙනිදා අපරීක්ෂාකාරී ලෙස රියපදවා පොලිස් නිලධාරියෙකු මරණයට පත් කිරීම හා ඒ සම්බන්ධයෙන් අසත්‍ය ඒ සම්බන්ධයෙන් තොරතුරු වසන් කිරීම අනතුර සම්බන්ධයෙන් අසත්‍ය බී වාර්තාවක් සකස් කිරීමට උපදෙස් ලබා දීම හා අනතුර ඇසින්දුටු පොලිස් නිලධාරියෙකුට තර්ජනය කර බොරු සාක්ෂි ලබා දීමට පෙළඹීමට ඇතුළු චෝදනා සම්බන්ධයෙන් එම 6 දෙනාට එරෙහිව නීතිමය පියවර ගැනීමට ප්‍රමාණවත් සාක්ෂි ඇති බවට නිගමනය කළ නීතිපතිවරයා එම නියෝගය ලබා දී තිබෙන මාතෘකාව වාර්තාවන්නේ බලන්න ශ්‍රී රංගා මහතාට එල්ල වී තිබෙන චෝදනා පළවෙනි එක දේ තමයි පොලිස් නිලධාරියෙකු තමාගේ වාහනයෙන් හප්පා ඝාතනය කිරීම එහෙම නැත්නම් මරුමුඩපත් වීම ඉන් පසුව ඒ සම්බන්ධ අදාළ තොරතුරු වසන් කිරීම අනතුර සම්බන්ධයෙන් අසත්‍ය බී වාර්තාවක් සකස් කිරීමට උපදෙස් ලබා දීම සහ අනතුර ඇසින්දුටු පොලිස් නිලධාරියෙකුට තර්ජනය කර බොරු සාක්ෂි ලබා දීමට පෙළඹීම ඇතුළු චෝදනා සම්බන්ධයෙන් චඩුමතරමින් චෝදනා පහක් ඊට පස්සේ තවත් චෝදනාවක් එකතු වෙනවා එනම් කුමන්ත්‍රණකාරී ලෙස නොමගේ වීම පොලිස් නිලධාරීන් වෙනම දැන් අධිකරණ අධිකරණන්දී නොමගේ වීම සිදුවීමත් තත්ත්වයක් වාර්තා වෙලා තිබෙනවා මේ ඉතාමත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වශයෙන් ශ්‍රී රංගා මහතා මේ කළ දේ හරිද කියන ප්‍රශ්නේ ජනතාවට ජනතාව ඉදිරියේ මේ තැබිය යුතු ප්‍රශ්නයක් කිසිඳු මේ වගේ පුද්ගලයන්ව තමයි පාර්ලිමේන්තුවට පත් කරේ වන්නේ කිසිඳු සොයා බැලීමකින් තොරව ශ්‍රී ලංකා මහතා ඇතුළු පිරිසගේ ප්‍රකාශ සටහන් කළ එවකට සෙට්ටිගුළුම පොලිසියට අනුයුක්තව සේවය කළ පොලිස් කොස්තාපල් අජිත් ප්‍රියදර්ශන අනතුර සිදු වූ වාහනය තමා පැදවූ බවට මුල් අවස්ථාවේදී පොලිසියට ප්‍රකාශයක් කළ රියදුරුගුණ වල්පොල ගමරාලගේ පද්මපාල නැමැති දෙදෙනා දෙකී 6 දෙනා අතර වෙති ශ්‍රී රංගා මහතා පැදවූ ලියාපදිංචි නොකළ කාර් රථය 2011 3:30 වෙනිදා පස්වරු 5ට පමණ වවුමියාව සෙට්ටිගුළුම රෝහල ආසන්නයේ පිහිටි ගස කැපී සිදු අනතුරකින් බරපතල තුවාල ලැබූගේ ආරක්ෂාව සඳහා යොදවා සිටීම රථයේ වම්පස අසුනේ ගමන් කළ පොලිස් සැරයන් පුෂ්ප කුමාර මහතා මියගොස් තිබෙනවා. එකී රථයේ පදවෙන් ලැබුවේ මීගේ පොලිස් නිලධාරියා බවට ප්‍රකාශ සටහන් කොට අධිකරණ බී වාර්තාවක් ඉදිරිපත් නැසේ එවකට වවුනියා කොට්ටාස භාරව සිටි ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරයා සෙට්ටිගුළුම පොලිසියට උපදෙස් ලබා දී ඇති බවත් එකී උපදේශනුව සෙට්ටිගුළුම් පොලිස් ස්ථානාධිපති ලෙස කටයුතු කළ සුගත් රොෂාන් සංජීව නැමැති නිලධාරියාතුළු නිලධාරීන් කටයුතු කර ඇති බවත් විමර්ශනවලදී අනාවරණය වී තිබිනි. මේ පොලිස් නිලධාරියක් එනම් මා සිතන්නේ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිය ඇයි මොහු මේ ආකාරයට සෙට්ටිගුළුම් පොලිස් එනම් ස්ථානාධිපතිට උපදෙස් ලබා දුන්නේ අදාළ වාහනය එනම් ශ්‍රී රංගා බලම ඉදිරියේදී අදාළ වාහනය පදවල එනම් රිය පදවා ගොස් හප්පා පොලිස් නිලධාරියෝ රාජකාරී පොලිස් නිලධාරියෝ ඝාතනය කරන මරාදමුන් ලැබෙබ්බේ අනුතරක් වෙන්න පුළුවන්. නමුත් සිදුවීම මරණය මෙම සිදුවීම කරුණ ලැබේ කවුද? ඇයි මෝ පිටිපස සිටින්නේ කවුද? ඉතින් පොලිස් නිලධාරියට යම් කිසි ආකාරයේ ප්‍රබල දේශමාන බලපෑමක් සිදු වී තිබෙන බවට තමයි අපට සිතා ගැනීමට හැකිවන්නේ. ඉතින් තවත් වැඩි මේ අනුතර සිදුවන අවස්ථාවේදී ඒ ආසන්නේ රාජකාරී කියලා පොලිස් කොස්තාපලයේ ජේ.ශ්‍රී රංගා මහතා රියපැදූ බවට කිසිපෙකුට නොපවසන ලෙසට වවුනියා පොලිස් අධිකාරිය ලෙස කටයුතු කළ හරිශ්චන්ද්‍ර තර්ජනය කර ඇති බවට විමර්ශනයේදී අනාවරණය කර ගැනීමට සමත් වී තිබිනි. තමන්ෙම රථයේ පැදවූ බවට පද්මපාල නැමැති රියදුරු ප්‍රථමයෙන් ප්‍රකාශ ලබා දී තිබුව අතර අනතුරට ලක් වූ පොලිස් සැරයම්වරයා මියගිය බව දැනගත් පසු තමා ලෙස ප්‍රකාශ කළේ ඉදිරිපත් වූ බලපෑම් නිසා බවට ඔහු පොලිසියට ප්‍රකාශ ලබා දී තිබිනි. අනතුරට පත් මෝටර් රථයේ ජේ.ශ්‍රී රංගා මහතා විසින් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා හිමි වරප්‍රසාද යටතේ අනතුර සිදුවීමට මාස පහකට පෙර ලබාගෙන තිබුණත් එම රටේ අනතුර සිදුවන දිනේ වන තෙක්ම ලියාපදිංචි නොකර තිබූ බවට විමර්ශන දාරසින් අනාගරණය කර තිබෙනි. මේ පාර්ලිමේන්තු වරප්‍රසාද අරගෙන වරප්‍රසාද අස්සේ හැංගිලා වරප්‍රසාද නැමැති අදාළ කූඩේ අස්සේ හැංගිලා ඉඳලා තමයි අදාළ රාමු අස්සේ සිටිමින් තමයි මේ දේවල් ශ්‍රී රංගා කර තිබෙන්නේ. ශ්‍රී රංගා මහතාණෙනි ඔබට කතරම් යුක්තිගරුක කතරම් සාධාරණ ඔබතුමා මේ කරපු ආකාරය කියනම් චෝදනා වැරදි පහක් නේ වැරදි හයක්
කුමන්ත්‍රණය කිරීම පොලිස් නිලධාරීන් නොමගෑමි ඔවුන් බලපෑම් කිරීම එමෙන්ම බොරු සාක්ෂි ලබා දීමන කටයුතු කිරීම ඉතාමත් බරපතල වැරදි වලට ඔබතුමාට දැඩි චෝදනා එල්ල වී තිබෙන එක මෙහිදී අප සඳහන් කරන්න ඕනේ. යාකාට තමයි දිවයින පුවත්පත් වෙන ලංකාදීප පුවත්පත ඇතුළු ඩේලි මීරිය පුවත්පත වාර්තා කරන්නේ. මේ අපි නෙවෙයි සඳහන් කරන්නේ දප්පුල ඩිවිසි ලිවේරා මහතා නීතිපතිවරයා සඳහන් කරන්නේ. ඉතින් මේ ඉතාමත් බරපතල තරණයක් මේ දැනට ওই වාර්තා වෙච්ච ওই සිදුවේ 2011 දී. එහෙනම් මේ සිද්ධිය එළියට එන්න දැන් අවුරුදු දැන් 2019ක් අවුරුදු 8ක් ගිහිල්ලා තිබුණා. ඉතින් මේ වගේ අවුරුදු 8ක් ගිහිල්ලා තිබුණා නම් මේ සිදුවීමට තව අවුරුදු මෙවැනි වසන් කරපු මෙවැනි දේශපාලන හස්තයන් අදුෂ්මාන බලවේගයන් යටපත් කරපු සිදුවීම් කොච්චර තිබුණාද කියන ප්‍රශ්නයත් ජනතාව ඉදිරියේ තබන්න සිදුවෙනවා. ලොමු කරන අවධානය ලංකාදීප පුවත්පතකට පුවත්පති තවත් ප්‍රධාන පොතක් දෙසට යුද ජයග්‍රහණයේ සැබෑ හිමිකරු ෆොන්සේකයයි පිළිගන්න ප්‍රතිවාදීන්ට සිදු වුණා. සජිත් ප්‍රේමදාස කියයි යුද ජයග්‍රහණයේ සැබෑ හිමිකරුවා ෆීල්ඩ් මාෂල් ෆොන්සේකා මහතා බව තම ප්‍රතිවාදීන්ට පිළිගැන්වෙ සිදුවීම දෛවයේ සරදමක්යයි නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ඒජාප නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා දුරංගස්ලන්ද රිදීගම දීයේ පවසා තිබෙන අපට තිරේ ගන්න පුළුවන් නම් ජුසි රදේ වීඩියෝ පටේ සජිත් ප්‍රේමදාස මහතා පවසන වීඩියෝ පටේ ගන්න පුළුවන් නම් තිරේට ඒකට පිළිතුරක් ලබා දෙනවා ගම්මන්පිල මහතා ෆොන්සේකා අනදුන්නත් යුද්ධයේ මෙහෙ වූයේ ඝූටා ගම්මන්පිල කියයි යුද්ධයේ පැවති සමයේ යුද හමුදාවට අනදුන්නේ සරත් ෆොන්සේකා මහතා වුවත් යුද නාවික ගුවන් පොලිස් සිවිල් ආරක්ෂක සහ බුද්ධිංශ සියල්ල කළමනාකරමින් යුද්ධයේ මෙහෙවියේ ඝූටාබේ රාජපක්ෂ මහතා බව පිවිතුරු හෙළමුරිවේ නායක ගම්මන්පිල මහතා පවසා තිබෙනවා. ඔව් තිරේ ගන්න පුළුවන් මාධ්‍ය සම්මුඛ සාකච්ඡාවට සහභාගි වෙලා ඇති තතු හෙළි කරා. ඔබලා දන්නවා යුද ජයග්‍රහණයේ ඉඳලා හැමදාම මේ ඇත්ත කිව්වේ මොකක්ද? මුළු රටම ඇඬුවා. මුළු රටම රැවැට්ටුවා. ඇත්තටම යුද ජයග්‍රහණය කොපිරයිට් බලපත්‍රයකින්, පේටන්ට් බලපත්‍රයකින්, සින්නක්කර ඔප්පුවකින් පවුලටම ලියාගෙන තිබුණේ. නමුත් ඊයේ දවසේ දෛවයේ සරදමක් හැටියට සත්‍යයේ හෙළි වුණා. යුද ජයග්‍රහණයේ සින්නක්කර ඔප්පුව කැන්සල් වුණා. සැබෑ යුද වීරයා ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකා මැතිතුමා මේ රටේ යුද ජයග්‍රහණය මෙහෙවපු වීරෝධාර සෙන්පතිවරයා ඔහු කියන එක මගේ ප්‍රතිවාදියාම එලිපිට ඔහුට කියන්න සිද්ධ වුණයි කියලා මම මේ අවස්ථාවේ ප්‍රකාශ කළා. මේ රටේ ජාතික ආරක්ෂාව, මේ රටේ නීතිය සාමය සහ මුලින්ම මෙහෙවීමේ ලබා දෙන උදේ ගම්මන්පිල මහතා ලබා දෙන පිළිතුරක් ඒ සජිත් ප්‍රේමදාස මහතාට සහ පසුගිය දවස්වල අපි දැක්කා ගෝඨාභය රාජපක්ෂ මහතා, මහින්ද රාජපක්ෂ මහතා, උදේ ගම්මන්පිල, විමල් වීරවංශ, දිනේෂ් ගුණවර්ධන ඇතුළු එනම් පොහොට්ටුවේ සහ ශ්‍රී ලංකා නිදහසේ ප්‍රබලයන් එක්ව මාධ්‍ය හමුවක් පවත්වුවා. ඉතින් එම මාධ්‍ය හමුවේදී ජාත්‍යන්තර පුවත්පත්ද ඔවුන් මාධ්‍යවේදීන්ද පැමිණ ප්‍රශ්න කිරීම වලට ලක්කරා ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත එතුමාට චෝදනාව කෙල්ල වුණා එතුමා මාධ්‍යෙට මුහුණ දෙන්නේ නැහැ බය කියලා. නමුත් ඒ දේ එහෙම නොවේ කියලා එතුමා එහිදී ප්‍රත්‍යක්ෂය නවපු කරා එතුමාට එහෙම දෙයක් නැහැ කියලා. නමුත් නොයෙකුත් ප්‍රශ්නයන් එතුමාට වලට පිළිතුරු ලබා දීමේට නොහැකි තත්ත්වයක් හටගත්තා කියලා පසුව සමාජ ජාල මාධ්‍ය ඔස්සේ විශේෂ වශයෙන් සර්කියුලේට් වුණ සිද්ධියත් අප දුටුවා. ඉතින් මෙහිදී ගම්මන්පිල මහතා මෙන්න මෙහෙම දෙයක් තමයි කියන්නේ. ෆොන්සේකා අනදුන්නත් යුද්ධයේ මෙහෙවියේ ඝූටා ගම්මන්පිල කියයි. යුද්ධයේ පැවති සමයේ යුද හමුදාවට අනදුන්නේ සරත් ෆොන්සේකා මහතා වුවත් යුද නාවික ගුවන් පොලිස් සිවිල් ආරක්ෂක සහ බුද්ධිංශ සියල්ල කළමනාකරණය කරමින් යුද්ධයේ මෙහෙවියේ ඝූටාභය රාජපක්ෂ මහතා බව පිවිතුරු හෙළවුරුමේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී උදේ ගම්මන්පිල මහතා ඊයේ හොරණ දී පවසා තිබෙනවා. තිරේ දැක් ගන්න පුළුවන් නම් ගම්මන්පිල මහතාගේ දාල ප්‍රකාශය ජුසේර්. ඔව් එතෙක්ම තවත් මෙහිදී තවත් පිළිතුරක් ලබා දෙන්නා මේ කෙහෙලිය රඹුක්වැල්ල සහ ඩල සලහප්පෙරුව මහතා, විශේෂම ඩල සලහප්පෙරුව මහතා ලබා දෙන ප්‍රකාශය තමයි ඊයේ අපි දැක්කා කැඳවපු මාධ්‍ය හමුවේ එතුමායි කෙහෙලිය රඹුක්වැල්ල මහතා එක්ව සඳහන් කර දුන්න ප්‍රකාශය. එනම් යුද්ධයට හමුදාවට තමයි ජෙනරල් ෆොන්සේකා මහතා, එනම් ෆීල්ඩ් මාෂල් ෆොන්සේකා මහතා නායකත්වය දුන්නේ. අනිත් කෝඩිනේටින් අනේ ආරක්ෂක ලේකම්වරයා හැටියට තමයි ගෝඨාභය රාජපක්ෂ මහතා කටයුතු කරේ කියලා දැන් අපිට තිරයට දැක් ගන්න පුළුවන් එම මාධ්‍ය සාකච්ඡාව.
සංසන්දනාත්මකව අපේක්ෂකයන් දෙදෙනාක් ගැන හිතන්න කියලා මම ඉල්ලීමක් කරන මේ රටේ ජනතාවගේ සංසන්දනාත්මක මේ අපේක්ෂකයන් දෙදෙනා ගැන කතා කරන්න. ඒත් එක්කම ඔවුන් දෙදෙනා ඉදිරිපත් කරන කරුණු සම්බන්ධ විශ්ලේෂණයක් කරන්න. බොහොම පැහැදිලිව. මේක නිල් කොඩිය, රතු කොඩිය, කහ කොඩිය අරගෙන යන ගමනක් නෙමෙයි කියන එක හිතාගන්න. මේක මේ රටේ ජාතියත් එක්ක මේ රටේ අනාගතයත් එක්ක ගැටගැහෙන ප්‍රශ්නයක්. මේකට කොළ නිල් රතු පාට අදාළ වෙන්නෙම නැහැ. මේකට අදාළ වෙන්නේ මේ දෙදෙනාගේ ඉතිහාසයත් ඒ ඉතිහාසය හරහා ඉදිරි ගමන් මාර්ගයත් එක්ක මේ මොහොතේ කරන ප්‍රකාශයන් සහ මේ මොහොතේ හැසිරෙන හැසිරිල්ල සහ මේ මොහොතේ ජනතාව ඉදිරියේ තියෙන කරුණු කාරණා පමණක් ඔබතුමාලගේ අවධානයට ගන්නයි කියලා මා ඉතාමත් උවමනාවෙන් ඉල්ලා සිටිනවා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සිල්ලර කතා කියන කෙනෙක් නෙමෙයි. ඔහු ප්‍රශ්න කරන්න කාට හරි අවශ්‍ය නම් කරුණාකරලා ඔහුගේ නව අදහස් ප්‍රශ්න කරන්න. ඔහු නව අදහස් මැතිවරණ වේදිකාවට එකතු කරලා තියෙනවා. මැතිවරණ මේසෙට දාලා තියෙනවා. යම් කිසි කෙනෙක්ට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ප්‍රශ්න කරන්න අවශ්‍ය නම් කරුණාකරලා ඔහුගේ අදහස් ප්‍රශ්න කරන්න. යුද හමුදාවට කවදාකවත් නායකත්වය දුන්නේ නැහැ. මහින්ද රාජපක්ෂ මැතිතුමාවත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාවත්. ඊටාම නිවර්දි තාක්ෂණිකව ඊටාම නිවර්දි උත්තරේ තමයි දුන්නේ. ඔව් යුද් මහින්ද රාජපක්ෂ මැතිතුමා යුද්ධයට නායකත්වය දුන්නා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා යුද්ධයට නායකත්වය දුන්නා. යුද හමුදාවට නායකත්වය දුන්නා. එක වෙලාවක සරත් ෆොන්සේක මැතිතුමා, කරන්නාකට මැතිතුමා නායක හමුදාවට නායකත්වය දුන්නා. ප්‍රශාන්ත් ගුණතිලක මැතිතුමා ගුවන්හමුදාවට නායකත්වය දුන්නා. ප්‍රථම වතාවට ලංකාවේ අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදිහට අපේ අපේක්ෂක ඉදිරිපත් කරන්න බැරි වෙලා තියෙනවා. හැබැයි පළවෙනි වතාවට අපි සියලුම වමේ බලවේග එකතු කරගෙන එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකයන්ට විරුද්ධව අපි අපේ ගමන ආරම්භ කළා තියෙනවා. ඒ නිසා ඔබට යුතුයකමක් තිබෙනවා මූලික වශයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අනන්‍යතාවය අපි රැකගෙන තිබෙනවා. ඒ කිසි විට ඔව් එක්සත් ජාතික පක්ෂයේ පාර්ශ්වයෙන් සජිත් අද අනුරපුර රැලි හතරක නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ඒජාප නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා සහභාගී වෙන ජනාධිපති ප්‍රචාරකාලි හතරක් අද අනුරාධපුර දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගෙන පවත්වමින් නියමිත තිබෙනවා. ඊට අමතරව ගෝඨා අද රැලි හයක සුජිත් හේවා ජූලිගේ වාර්තා කරන ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා අද 16 මැතිවරණ ජනහමු හයක් ඇමතීමට නියමිත තිබෙන බව තමයි ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. ඉතින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ප්‍රධාන ජනහමුව අද පැවැත්වෙන්නේ කුලියාපිටිය නගරයේදී පස්වර 4ට පැවැත්වෙන මෙම ජනහමුවේදී ගෝඨාභය රාජපක්ෂ සහ හිටපු ජනාධිපති විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු ජනතාව ඇමතීමට නියමිතයි. මේට අමතරව ගෝඨාභය රාජපක්ෂ මහතා අද පෙරවරු 10ට රඹු කනදීද 11ට කෑගල්ල සවස 1ට අරනායක සවස 2ට ගල්ගමුව සවස 3ට දැදිගමදී ජනතාව අමතන බවට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පවසනවා. ඉතින් ශ්‍රී ලංකා කෑගල්ල පවත්වන පොහොට්ටුවේ අදාළ පොදුජන පෙරමුණේ ජනහමුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේදී සංවිධානය කරන බවට තමයි ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. මීට අමතරව සජිත් ප්‍රේමදාස මහතාගේ රැලි අනුරාධපුර ශ්‍රී මහා බෝධි විහාරස්ථාන බෝධිස්ථානයට සහ රුවන්වැලි මහාසෑයට ගොස් ආගමික වතාවන්වලට සහභාගී වන සජිත් ප්‍රේමදාස මහතා පසුව කැකිරාව තමුත්තේගම මීන්තල යානි ප්‍රදේශවලයන් ඔව් තමන්ගේ මැතිවරණ කටයුතු වල ජනාධිපතිවරණ කටයුතු වල රැලි පැවැත්වීම නියමිත මාර්තයි වාර්තා වන්නේ. ඉතින් මේත් එක්කම මේ දැන් ලැබුණු පොතක් අපි තවත් එකක් ඩිවයි ඩේලි මිර පුවත්පතේ මෙහෙම පොතක් වාර්තා වෙනවා. කැබිනට් සෙකියුරිටි Power nil says Gotabaya Rajapaksa provides nil burst of team component of executive plans assures more investment in education sector. මේ තවත් පොතක් එනම් ඇවන්ගාඩි සභාපති නිස්සංක සේනාධිපති මහතාව අත්තනෝ ගැනීම පිළිබඳවයි. ඇවන්ගාඩ් චාමන් නිස්සංක සේනාධිපති arrested at BIA by CID on arrival from Singapore violating travel ban imposed by courts. එනම් තමාට පිටරට සංචාරය කිරීමට එනම් පිටර රට යාමට තහනම් කරලා අධිකරණ නියෝගයක් පනවා තිබීම උල්ලංඝනය කරමින් සිංගප්පූරුවට ගොස් යලි පැමිණීමේදී බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ඇවන්ගාඩ් සමාගමේ සභාපති නිසංක සේනාධිපති මහතා අතනොගෙන තිබෙන වාර්තා තමයි දාලා පොත වාර්තා කරන්නේ. ඉතින් මෙහිදී මැතිවරණ උණුසුමත් එක්ක අපි යලිත් හෙට දිනේත් මේ ආකාරයට ජාතික පුවත්පත්වල ප්‍රධාන ශිෂ්‍යවානිද ප්‍රධාන පුවත්වලට අවධානය යොමු කිරීම බලාපොරොත්තු වෙනවා. ඔබෙන් සමුගන්නාම්මා රුෂ්ඩි නිසාර්.